අද අපි කතා කරන්නේ සිම්පල් ප්‍රොජෙක්ට් එකකින් කොහොමද JSP සහ Servlet භාවිතා කරලා මේ ප්‍රොජෙක්ට් එක ඩෙවලොප් කරන්නේ. ඒත් එකම අපිට පුළුවන් web.xml use කරන්න. ඉතින් අපේ මාතෘකාව තමයි how to use JSP and Servlet with web.xml. ඉතින් අද අපි open කරගන්නවා අපේ NetBeans එක open කරන්. මෙතනදී අපිට පුළුවන් ප්‍රොජෙක්ට් එකක් හදාගන්න. මෙතනදී හදාගන්න අපේ ප්‍රොජෙක්ට් එකට නේම් එක මේ විදිහට නෙක්ස්ට් කරලා මම ෆිනිෂ් කරනවා. ඊට පස්සේ අපිට මේ විදිහට ප්‍රොජෙක්ට් එක හැදලා තියෙනවා බලන්න පුළුවන්. ඉතින් මම මුලින්ම මෙතන මේ හදාගන්නවා source package එකට ගිහිල්ලා servlet එකට මම දෙන්නවා. අපි මෙතන්දී හදන්නේ ලොගින් එකක් සාමාන්‍ය ලොගින් එකේ මේන් ස්ට්‍රක්චර් එක වෙන්නේ අපි දීලා තියෙන ඩීටේල්ස් හරිනම් ලොග් වෙනවා වැරදි නම් එරර් මෙසේජ් එකක් ඕපන් වෙනවා. ඉතින් මම මෙතනදී සාම්පල් එකක් ඉන්න මෙතන A කියලා ටයිප් කරගන්න. A කියලා ටයිප් කළා මම පැකේජ් එකට home කියලා දෙන්න. මේ විදිහට අපේ සර්වලට් එකත් හැදුනා. මම මෙතනදී අයින් කරගන්නම් මේ ෆයිල් සෙට් එක. මෙතනදී index.html ෆයිල් එකක් තමයි තියෙන්නේ. අපි මෙතනදී හදාගමු JSP එක. මේ විදිහට JSP එකක් හදාගත්තා. දැන් අපි මේක deploy කරලා බලමු. view එක කොහොමද කියලා. මම මෙතන ටයිප් කරන්න. මම මෙතන local host දීලා මේ අපේ open උනේ එතෙන්දී open උනේ අපේ index.html ෆයිල් එක. අපි මෙතෙන්දී open කරගමු අපේ JSP එක. හරි මේ විදිහට JSP එක open වුණා. දැන් මම මේ JSP එක ඇතුලේ simple login එකක් දාගන්නවා. මේ විදිහට හදාගෙන මම මෙතනින් ඉන්පුට් එකක් දානවා.
මේ විදිහට දෙනවා. දීලා මම මේක රිෆ්‍රෙෂ් කරගත්තාම මේ විදිහට තමයි එන්නේ. ඊට පස්සේ අපි යමු මෙතන අපේ servlet part එකට. මම servlet part එකෙන් මුලින්ම ඊට කලින් මෙතන අපි යමන method එක හදා ගන්න ඕනේ. මේ විදිහට මම ෆෝම් එකක් හදා ගන්නවා. මම මෙතන action එක A කියලා අරගෙන method එක post දුන්නා. එතකොට මෙතන action එක යන්නේ අපේ servlet page එකට. මෙතනින් මම do post method එකෙන් තමයි යන්නේ. මම මේ විදිහට do post method එක override කරනවා. ඊට පස්සේ මේ විදිහට අපිට පුළුවන් response.get writer object එක call කරන්න. ඊට පස්සේ අපිට පුළුවන් print writer මේ විදිහට object එකක් හදලා අපිට ඊට පස්සේ පුළුවන් response.set content type එක අපිට දෙන්න පුළුවන් text flash අපේ ෆයිල් එක JSP ෆයිල් එක මේ විදිහට දීලා අපිට පුළුවන් අපේ string අපේ එහා පැත්තෙන් ගන්න username එක get parameter කියලා අපිට ගන්න පුළුවන්. අපිට මේ පැත්තෙන් ගන්න පුළුවන් username එක සහ password එක. ඊට පස්සේ අපිට පුළුවන් if condition එකකින් check කරගන්න පුළුවන් username dot equal නිමල් කියන එක නිමල් සහ password එක තියෙන්න ඕනේ. ඊට පස්සේ මේ ටික හරිනම් අපිට පුළුවන් print කරගන්න login success කියලා. ඒ වගේම අපිට පුළුවන් login error කියලා මේ විදිහට print කරගන්න. මම මේක deploy කරලා බලන්න. අපි බලමු මුලින්ම normal data ටිකක් දීලා login error කියලා එනවා. අපි ඊට පස්සේ දෙමු අපේ දුන්න password name එකයි password එකයි name එක නිමල් password එක 1 2 3 4 log වුණාම login successful කියලා message එකක් එනවා. එහෙනම් අපේ project එක success. ඉතින් අපිට පුළුවන් මේ මෙතනදී අපි කරලා තියෙන annotation එකකින් තමයි data ටික යවලා තියෙන්නේ. කියන්නේ annotation විදියට අපිට පුළුවන් මෙතනදී XML web XML විදිහටත් data යවන්න.
web.xml විදිහට data වනකොට අපි එතෙන්දි කරන්නේ මේ විදිහට මම ඇඩ් කරගත්තා web.xml එකේ මෙතෙන්දි මම servlet name එක a කියලා දුන්නා අපේ servlet name එක a ඊට පස්සේ servlet class එක com.a කියලා දීලා ඊට පස්සේ ආයි servlet name එකයි url pattern එකයි මේ විදිහට දීලා index.jsp welcome file එකට දුන්නා මේක මම save කරගන්න save කරගෙන මෙතනදී අපේ servlet එක url annotation mapping part එක මම මේ විදිහට කමෙන්ට් කරගෙන මේක deploy කරගන්න අපි බලමු මේක deploy කරලා මේ විදිහටම අපේ output කලින් ආපු output එක මේනවද කියලා මම මෙතනදී refresh කරගන්නවා page එක refresh කරගෙන අපි type කරමු අපේ username එක නිමල් password එක 1 2 3 4 type කරලා login වෙනවා login successful කියලා වෙන්න අපි ඒ වගේම මෙතනදී නිමල්ගේ නමට මම තව ඒ අකුරක් අහලා login වුණා එතකොට login error කියලා message එකක් එනවා ඒ කියන්නේ අපේ annotation mapping නැතුව web.xml through mapping part එකත් success වෙලා තියෙනවා ඉතින් මේක තමයි project එක වෙන්නේ මෙතනදී how to use JSP and Servlet with web.xml කියන මාතෘකාව යටතේ